හෙළ කිතුණු ගීත කලාව සුපෝෂිත වන්නේ චාකෝ මී ගොන්සාල්විස් ඒ වගේම ම සිලින් ජයකොඩි යන පියතුමන්ලා දෙපළ නිසා. ඒක තමයි අපේ කිතුණු සාහිත්‍යයේ ඉතිහාසය වන්නේ. අපි වර්ෂ ගණනාවක්, දශකයන් ගණනාවක් අපි පසු කරමින් ඇවිල්ලා ඉන්නේ. ඒත් එක්කම අපිට මතක් වෙන මේ 70 ගණන්වල, 80 ගණන්වල, 90 ගණන්වල සිංහල ගීත කලාව හරි අපූර්ව වෙනසකට මානය වෙනවා, ගමන් කරනවා, හැරවුම් ලක්ෂයක් ලබා ගන්නවා. ඒ වගේම තමයි මේ 2000 වර්ෂය ආරම්භ වෙනකොට කිතුණු ගීත කලාවත් යම් හැරවුම් ලක්ෂයකට ගෙන යනවා. එහි නිර්මාතෘවරයා හැටියට, එහි පුරෝගාමියා හැටියට කටයුතු කරන්නේ වෙන කවුරුත් නෙමෙයි අපේ ආදරණීය චාල්ස් තෝමස් සහෝදරතුමා. දැන් මේ ගැන කතා කරනකොට මට මතක් වෙනවා මේ දහම් පහන කියන ස්ථානය. එහි නිර්මාතෘවරයාත් වන්නේ එතුමාම තමයි. දැන් රටක සම්ප්‍රදාය තුල ඉඳගෙන කිතුණු ගීත කලාව ඔස්සේ ජේසුගේ ආදරය ජනතාව අතරට බෙදා ගන්න පුළුවන් නම් මොනතරම් භාග්‍යයක්ද? ඒ භාග්‍යයට අපූර්ව තෝතැන්නක් ළඟා වෙනවා ඒ 2000 වර්ෂයේදී. ඒ වේ ප්‍රශංසා කියන ගීත නිර්මාණකරණයට දායක වන්නට හැකියාව එතුමාට ලැබෙනවා. මේක තමයි මේ වේ ප්‍රශංසා ගීත නිර්මාණකරණයේ ආරම්භය වන්නේ. දැන් අපි දන්නවා සිංහල සාහිත්‍යයේ තියෙනවා වරක් ගැයුමක් දෙවරක් යැදුමක් කියලා. ඒත් එක්කම මේ ජේසුගේ ආදරය ජනතාව අතරට ගෙන යන්නට මේකට යම් කැඳවීමක් තියෙන්න ඕනේ. ඉතින් මම මේ කැඳවීම ගැන අහන්න කලින් අපේ වැඩසටහනට බොහොමත් ආදරයෙන් ආයුබෝවන් කියලා පිළිගන්නවා. ජේසු පිහිටයි. ආයුබෝවන් ජේසු පිහිටයි. දැන් මට කියන්නකෝ මෙහෙම මං දැන් මේ කියපු ඉතිහාසයත් එක්ක එනකොට මේ නිර්මාණකරණය වෙනත් අතකට යොමු වෙනවනේ. කිතුණු නිර්මාණකරණය ගීතය වෙනත් මානයකට යොමු වෙනවා. එහි පුරෝගාමීත්වය අනිවාර්යෙන්ම දරන්නේ ඔබතුමා. දැන් 80 දශකයේ ගත්තොත් 90 දශකයේ ගත්තොත් ගීත කලාව වෙනත් ආරයකට යොමු වෙනවා. අපි ගත්තොත් මේ රූකාන්ත ගුණතිලක වැනි සංගීතවේදීන් හරහා යම් මානයක් වෙනස් වෙනවා. හැබැයි කිතුණු ගීත කලාව වෙනස් වෙන්නේ ඔබතුමා නිසා. කොහොමද මේ හැරවුම් ලක්ෂ්‍ය ලබා ගන්නෙ? කොහොමද ඒ කැඳවීම ලැබෙන්නේ? එතනදී මට රූකාන්ත ගැනත් කියලම තමයි පටන් ගන්න වෙන්නේ. අනිවාර්යයෙන්. රූකාන්ත ෆාදර් පෝල් කියන සුසංයෝගය තමයි ඔය මම ඉස්සරහට ගෙන යන්න හේතු මේ නිර්මාණය කරන්න හේතු වෙච්ච ගොඩාක් දේවල් වල මේ මට බලපෑමක් ඇති කරන්නේ ඒ දෙන්න. දැන් ෆාදර් පෝල් කිතුණු ගීතිකාව වෙනම තලයකට ගෙනියනවා. නමුත් එතුමා පියතුමෙක් හැටියට, ඒ කියන්නේ පල්ලිය ඇතුලේ ඒ වපසරිය ඇතුලේ තමයි ක්‍රියාත්මක වෙන්නේ. එතකොට රූකාන්ත ප්‍රසංග වේදිකාවේ සංගීත ක්ෂේත්‍රයේ බරපතල වෙනසක් එක්ක ඉන්න ගමන් ලොකු මේ ක්‍රිස්තුස් වහන්සේ ගැන ලොකු භක්තියක් ආදරයක් තියෙන කෙනෙක් හැටියට රූකාන්ත විටින් විට ඔහුගේ මේ සාමාන්‍ය ගීත ඇතුලේ CD හෝ කැසට් වල හැමතිස්සෙම ජේසු ගැන ගීතයක් ඇතුල් කරනවා. එතකොට මේ මම බලන් ඉන්නකොට දැක්කා ෆාදර් පෝල් ගොඩාක් පල්ලිය ඇතුලේ ඉඳගෙන මේ ගීතිකා නිර්මාණය කරනකොට රූකාන්ත ඒක මේ සාමාන්‍ය සමාජයට ඔහුගේ සාමාන්‍ය සින්දු අහන අයට මේ එක ජේසු ගැන ගීතයක් ඉදිරිපත් කරන්න හදනවා වගේ මම දැක්කා ඔහුගේ හැම කැසට් පටියකම CD පටියකම. එතකොට ඔය දෙක දිහා බලනකොට විශේෂයෙන් මම රූකාන්ත හමුවීම, ෆාදර් පෝල් හමුවීම, කිතුණු ගීතිකාවලින් ඔබ්බට ගිහිල්ලා කිතුණු ගීත සම්ප්‍රදායක් අපිට ඕනේ කියන තැනකට ගමන් කෙරුවා. ඒවා එහෙම හිතලා සාකච්ඡා කරලා කරපු දේවල් නෙමෙයි. නමුත් ඒක සිද්ධ වුණේ එහෙමයි. දැන් පන්සලේදී ඒ බෞද්ධ ජනතාව අතරේ ගාථා හැටියට ඒ වගේ ආගමික ගීත වශයෙන් යම් කොටසක් එක්කාසු වෙනකොට බෞද්ධ ගීත සම්ප්‍රදායක්. ගාථා නෙමෙයි. ගීත සම්ප්‍රදාය. බෞද්ධ ගීත සම්ප්‍රදායක් හැදෙනවනේ. ඒකේ ඉතින් අපිට අමතක කරන්නම බැරි මොහිදින් බෙග්වනේ. එතකොට දැන් මොහිදින් බෙග් හරහා මහපාරේ ඉන්න අයට පන්සලේ නෙවෙයි මහපාරේ හැම තැනකම මේ බොදු ගුණ ගී ගයන්න පටන් ගන්නවා, ඇහෙන්න පටන් ගන්නවා. ඒක වෙනම සංස්කෘතියක් බිහි වෙනවා. ඒ සංස්කෘතිය අදටත් ඉවත් කරන්න බැරි තරමටම ප්‍රබලයි. එතකොට දැන් ජනවන්දනාවට, භක්ති අභ්‍යාස වලට, දිව්‍ය පූජාවට සම්බන්ධ ප්‍රබල මේ ගීතිකා සම්ප්‍රදායක් පල්ලිය සතුව තිබුණා. මම උත්සාහ කරේ, ඒක මම ගොඩක් ඉගෙන ගත්තේ මං කියන්නේ රූකාන්තගෙන්. ඒ කියන්නේ රූකාන්ත ඒක එහෙම හිතුවාද කියලා මම දන්නේ නෑ. මෙහෙම කෙනෙක් බිහි වෙයිද කියලා? නෑ, ඒ කියන්නේ මේ ගීතිකාව මෙහෙම එළියට ගේන්න, මහ පාරට ගේන්න පල්ලියෙන්. එතකොට ඔහුගේ ගීතවල මම දැක්ක ආදර මගේ ජේසුනි, කලකින් ඔබ අමතමි. ඒවා ජනවන්දනාවේදී කියන්න බෑ ඒ වචන. එහෙම පාවිච්චි කරන්නේ නැහැ. ඔව්, මම ඔබතුමාට පොඩි බාධාවක් කරනවා. ඔය ඔතන නේද ඔය සංකලනය බිහි වෙන්නේ. ඒ කියන්නේ පැති ගීයයි සාමාන්‍ය ගීතිකාවක් අතර ලොකු වෙනසක් ඔව්, ලොකු වෙනසක් තියෙනවා. දැන් ඒකේ මම දකින්නේ ඒකේ පුරෝගාමී ජනප්‍රියම ගීතය මේ නත්තල් කාලේට ගායනා කරන ගීතය මේ. ගීත සියල්ලක්ම පහේ ගන්නකොට අපි ජනවන්දනාවේ අපි පැති ගී කියලා ගායනා කරනකොට ඔබට ගිය ගීතයක් බවට පරිවර්තනය වෙනවා. ඔව්, හැබැයි ජේසුගේ ආදරය ඒකේ තියෙනවා. ඔව්. දැන් එතකොට ඒක මම ප්‍රබලව දකින්නේ රූකාන්තගෙන්. රූකාන්ත ඔය ආදර මගේ ජේසුනේ කියන ගීතය. දැන් ඒක මේ මිනිස්සු කිසිම ආගමක් නැතුව ආදරය කරන්න පටන් ගන්න ගීතයක් බවට පත් වෙනවනේ. අනේ. කලකින් ඔබ අමතමි කොහොමද ඔබගේ තතු සමිඳේ. එතකොට නිකන් මේ සරල සරල තැනකට ගේනවා. ඒ ශෛලිය. ඊට පස්සේ ඒ ශෛලියයි ෆාදර් පෝල්ගේ සාම්ප්‍රදායික පල්ලියේ ගීතිකාවයි එකට හමු වෙන තැනක් තමයි ඇයි කඳුල කියන කැසට් පටිය. ඒකෙදි ඔය ඇයි කඳුල කියන කැසට් පටියට කීර්ති පැස්කුවල්, ඉන්ද්‍රානි පෙරේරා, ග්‍රේෂන් ආනන්ද, රූකාන්ත ඒ ගොඩාක් අයව එක්කාසු කරගන්නවා. අරගෙන මේ කිතුණු ගීත කියන එක මට ඉස්සෙල්ලාම ඇහෙන්නේ ගොඩක් ඇයි කඳුල කැසට් එකේ. ඉතින් මම කියන්නේ දැන් අර අපිත් කොහෙන් හරි ආభాෂය ලැබනවනේ. මම සින්දුත් එක්ක බැඳිච්ච කෙනෙක්, සංගීතයට ආදරේ කෙනෙක්. එතකොට දැන් අර කෝඩ්ස් තුනක් චේන්ජ් කර කර 1 2 3 බීට් එකට හැමතිස්සෙම පල්ලියේ කියපු ගීතිකා ටිකෙන් ඔබ්බට ගිහිල්ලා, ඒ කියන්නේ ඒක ජනවන්දනාවේදී එහෙම කරේ හේතුවක් ඇතුව මුළු පල්ලිය සිං කරන්නනේ ගීතිකා හැදුවේ. හැමෝටම. හැබැයි ඒක වෙනස් වෙන තැනක්. ඒක තමයි නිවැරදිව කියව ගන්න ඕනේ. ඒක වෙනස් වෙන තැනට තමයි මම ආකර්ෂණය වුණේ. මට ඕන වුණේ ගීතිකා කියන්න නෙමෙයි. ඔව්. අපි ඒ වෙනස් වෙන තැන, ඒ ආකර්ෂණය වෙච්ච තැනකට අපි යන්න සූදානම්. අද දවසේ අපි කොහොමද ඒ වෙනස් වෙච්ච තැන ස්පර්ශ කරමින් ගායනා කරන්න යන මුල්ම ගීතය බවට පරිවර්තන තව බොහෝ දේවල් තියෙනවා කතා කරන්න. ඒ මුළු ජර්නි එක ගැන මම ලියපු ගීතයකින් මං ඒක පටන් ගන්න කැමති. අනිවාර්යයෙන්. ඒ කියන්නේ මේ ඔය කියන වෙනස, ඒ කියන්නේ වේ ප්‍රශංසා කියලා මං පටන් ගන්නෙ ඔය වෙනස් ගමන. ඒක තමයි ඒ ගීතිකාවේ වේ ප්‍රශංසා කියන එක මම ලියනකොට මම ලිව්වේ ආදරේ ප්‍රීතියේ මාවතේ ගීතයයි මා ගයන්නේ මේ ඇහෙන්නේ ලොවම නලවන රිද්මයයි. මට ඕනුනේ එතන ආభాෂය ලබන්නේ මම මොහිදින් බෙක්. ඒ කියන්නේ දැන් පල්ලියට එහෙම කෙනෙක් නෑනේ. ඔව්. මට ඕනුනේ පල්ලියේ මොහිදින් බෙක් වෙන්න නෙමෙයි. නමුත් අර මොහිදින් බෙක් ගෙනාපු සම්ප්‍රදාය අර පන්සලෙන් එළියට ඇවිල්ලා මහ පාරේ වේදිකාවල් වල භක්ති ගීත ඇතුලේ ඊට පස්සේ බොදු බැති ගීත මිනිස්සු ඒවා ඊට පස්සේ පුදුම විදියට ආදරේ ඒතර එහෙම එකක් පල්ලියට තිබුණේ නෑ. ඒතර මම ගොඩාක් උත්සාහ කරේ ඒක නිර්මාණය කරන්න. මම පල්ලියේ පූජාවල් වලට ගීතිකා හැදුවේ නෑ මං. මම හැදුවේම සින්දු, කිතුණු සින්දු කිව්වා. එතකොට ඒක තමයි වේ ප්‍රශංසා කියලා ගෙනාවේ. ඔය ගීතේ අපි ගයමු. ඒ ගයන ගමන් ඔය මුළු වචන ටික අපි අහමු. ඕකේ සම්පූර්ණම කතාව මේ මම කරන්න උත්සාහ කරපු දේ කැටි කරලා තමයි මම ලිව්වේ. ඒක අපි ගායනා කරලා ඒක අපි සාකච්ඡා කරමු. අනිවාර්යයෙන්. අපි දැන් යමු ඒ අපූර්ව ගීතිකාව.. සමිඳුන්ට වේ ප්‍රශංසා වේ සමිඳුන්ට මේ ගී ගයා වීණා වයා සමිඳුන් සොයා යමු පියඹලා ගයමින් මෙසේ තුති ගීතිකා ගා දුළල් මකා ඉමු හිනහිලා වේ ප්‍රශංසා වේ සමිඳුන්ට වේ ප්‍රශංසා වේ සමිඳුන්ට. සමිඳුන්ට වේ ප්‍රශංසා වේ සමිඳුන්ට. සමිඳුන් සොයා යමු පියඹලා ගයමින් මෙසේ තුති ගීතිකා කඳුලැල් මකා ඉමු හිනහිලා වේ ප්‍රශංසා වේ සමිඳුන්ට වේ ප්‍රශංසා වේ සමිඳුන්ට වේ ප්‍රශංසා වේ සමිඳුන්ට. මේ වේ ප්‍රශංසා කියන ගීතයත් එක්ක මං අතීතයට පියඹලා යනවා අපේ චිත්‍රපට කලාවට, ඒ වගේම සංගීත සංදර්ශනයට, වේදිකාවට, මේ සියල්ලක්. හැබැයි මේක අපූර්ව ගීතයක්. මේ ගීතය ලියවෙන්නේ කොහොමද? මේ ගීතය ඇතුලේ තමයි මට කිතුණු ගීතය ගේන්න ඕන තැන මම නිර්මාණය කරේ. ආදරේ ප්‍රීතියේ මාවතේ ගීතයයි. ඒ කියන්නේ අර අත් දෙක වැඳගෙන අත් දෙක බැඳගෙන පල්ලිය ඇතුලේ ඉන්න බැරි අමාරුවක් තිබුණානේ. මේ වයසයි ඔක්කොමත් එක්ක මේ වෙනකොට මේ අර ඒකට ටිකක් එහෙම අමාරු ගතියක් තියෙනවා නේ. ඒකත් එක්ක එකතු වෙලා තමයි මේක හැදෙන්නේ. ඉතින් මම නයිට් ක්ලබ් වලට ගිය සින්දු කියපු වෙනම ජීවිතයක් නේ මට තිබුණේ. එතකොට අර ගීතිකා එහෙම කියලා ඉවර වෙනකන් අහගෙන ඉන්න ඉවසීමක් තිබුණ නෑ. ඉතින් ඒක ඇතුලේ මම දැක්කා පල්ලියට එන්නේ නැති, ගීතිකා අහන්නේ නැති, පූජාවට යන්නේ නැති විශාල පිරිසක් මට හම්බෙලා තියෙනවා මියුසිකල් ෂෝ වලදී, ක්ලබ්ස් වලදී, හෝටල් වලදී. ඉතින් මට ඕනුනේ ඒගොල්ලන්ට මේ ජේසුගේ ආදරය ගැන ඇහෙන මේ ගීතයක් නිර්මාණය කරන්න. ඉතින් ඒක නිර්මාණය කරද්දි මට හිතුණා ඒක මිනිස්සුන්ගේ ජීවිතත්, ඒ කියන්නේ මගේ ජීවිතේට වෙච්ච දේ. දැන් ජේසු කියලා කියන්නේ මට ආගමක් නෙමෙයි. ජේසු කියලා කියන්නේ මට මහා ආදරයක්. මේ ජේසුගෙන් ලෝකෙට හම්බුනේ කිසිම ආගම් භේදයක් නැතුව ආදරය විතරයි. වෙන මොකුත්ම නැතුව ආදරේ. ඒතර මට දැනුණා ඒක යම් පිරිසක් අයිති කරගෙන, පල්ලි වලින් අයිති කරගෙන, ඒක මේ මුළු ලෝකෙටම තියෙන මහා ආදරයක් කොටු වෙලා. ඒතකොට ඒක එළියට ගෙනල්ලා මං වගේ මිනිහෙකුට ජේසු කොහොමද ආදරය කරේ කියන එක තමයි මං කියන්න හැදුවේ. ඉතින් වේදනා චෝදනා ජීවිතේ තාලයයි. දැන් ජේසුට ගහනකොට මේ අනිත් පැත්ත හරවනවා කඹුල. කුරුසේ ඇන ගහනකොට රෙදි ගලවලා කෙල ගහලා කසෙන් ගහනකොට මේ පියාණනි මොවුන් නොදැන කරන දෙයට සමාව දෙන්න කියලා කියනවා. මේ ජේසු කියලා කියන්නේ අපි හැම කෙනෙක්ම කියවන්න ඕන පුදුම කතාවක්. ඒක තමයි මට දැනුනේ. වේදනා චෝදනා ජීවිතේ තාලයයි නැහැරෙන්නේ දාලා යන්නේ ගයමි ගීතය ආදරෙයි. මම ලිව්වේ ජේසුව සහ ජේසුගෙන් මට දැනෙච්ච දේ. නිකන් අපේ භාෂාවෙන් කිව්වොත් මං වගේ පව්කාරයෙක්, රස්තියාදුකාරයෙක්, ඉබාගාතේ යන එකෙක්, මහපාරේ හිටපු එකෙකුට පුදුම ආදරයක් දැනෙන්න තරම් ජේසු තුල මාර ආදරයක් තිබුණා. ඒක තමයි වේ ප්‍රශංසා කියලා මං එළියට ගේන්න උත්සාහ කරේ. මට කියන්නකෝ එහෙම සිදු වෙන්න ජීවිතේ හැරවුම් ලක්ෂ්‍යයක් තියෙන්න ඇති. දැන් ඔබතුමා සඳහන් කරා මම ගීත ගැයුවේ නයිට් ක්ලබ්ස් වල කියලා. ඒ ජීවිතය කියලා කියන්නේ පුදුමාකාර වෙනසක් නේ දැන් තියෙන්නේ. ඔව්. ඒ වෙනස ඇති වෙන්න හැරවුම් ලක්ෂ්‍ය වුණේ ඒකට ප්‍රධානම කෙනා ගරු සිරි ඔස්කා අබේරත්න පියතුමා. ඔස්කා අබේරත්න පියතුමාව හමු වීම තමයි මගේ ජීවිතේ ලොකුම පරිවර්තනය සිද්ධ වෙන්නේ. ඔස්කා අබේරත්න පියතුමාගේ හමුවීමත් එක්ක මට හමු වෙන්නේ මේ ජේසු කියලා කියන්නේ ක්‍රිස්තුස් වහන්සේ කියලා කියන්නේ බයිබලයේ ඉන්න, කුරුසේ ඉන්න, පල්ලියේ ඉන්න එහෙම තැනක සීමා වෙච්ච කෙනෙක් නෙමෙයි. මිනිස්සුන්ට ආදරය දීපු පුදුම ආදරණීය කෙනෙක් කියන එක මට ජීවමානව හමු වෙන්න පටන් ගන්නවා. එතන ඉඳලා තමයි වෙනස් වෙන්නේ. හොඳයි. ඒ වෙනස් වීම කරුණ කොටගෙන අපි අද දවසේ අහන්න යන ඊළඟ ගීතයටයි දැන් අපි යොමු වෙන්නේ. ඒ ආදරේ දැනිලා මම ජේසුට ලියපු ගීතයක් තමයි මේ ඊළඟට මම කියන්නේ. ආදරේ මගේ ජේසු. ඒ කියන්නේ මගේ මුළු ජීවිතේම ඊට පස්සේ අර ඒ ජේසුගේ ආදරේ දැනෙන්න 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 මට ඇතුළට දැනිච්ච දේ තමයි මේ ඊළඟ ගීතේ මම ලියලා තියෙන්නේ. ආදරේ මගේ ජේසු, ජීවිතේ මගේ ඔබ ජේසු. මේ ගීතිකාව අපි ගායනා කරමු. ගායනා කරලා මට මේ ගීතිකාව ලියන්න හේතු වුණේ ඔය මම හලාවත ඉඳලා එනකොට ගෙදරකට ගියාම පුංචි ළමයි දෙන්නෙක් රණ්ඩු වෙනවා බෝනික් එක්ක බෙදා ගන්න. මේක මගේ කියලා එක්කෙනෙක් උදුර ගන්නවා. ඒතර අනිත් එක්කෙනා උදුර ගන්නවා. දෙන්නම ඒක බෝනික්කට රණ්ඩු කරලා අඬලා ඊට පස්සේ දෙන්නම බෝනික්කත් එක්ක බදාගෙන අඬනවා. ඒ කියන්නේ මට හරි ලස්සන දර්ශනයක් වැවුණා. මං ඒක දිහා බලාගෙන තමයි ලිව්වේ. මගේ ජේසු ඔබ මගේ ජේසු මගේ ජේසු ඔබ මගේ ජේසු ආදරේ. ඒ කියන්නේ මට හිතුණා මිනිස්සු රණ්ඩු වෙන්නේ ආදරය නිසා. මිනිස්සුන්ගේ රණ්ඩුවේ කෙලවර වෙන්න ඕනේ දෙන්නම බදාගෙන ආදරය අත්දකින එක කියලා. ඒක තමයි මම මේ ගීතිකාව ඇතුලේ එළියට ගේන්න හැදුවේ. ඒ බදා ගැනීම තුළ යම් බෙදා ගැනීමක් තියෙනවද කියලා හිතෙනවා මේ ගීත ගායනා කරනකොට. අපි ගායනා කරමු ඒ ගීතය. හඬමින් තනි වූ මා හද සනසා ආදරයේ මහිමය පවසා රැකගත් සමිඳුන් පසසමු සැමදා. ආදරයේ මහිමය පවසා රැකගත් සමිඳුනි ඔබ පසසමි සැමදා. මා සතුටින් දිවි ගෙවමි සදා ආදරයට ඔබේ තුරුළු වෙලා. මා සතුටින් දිවි ගෙවමි සදා ආදරයට ඔබේ තුරුළු වෙලා. පාපය අඳුරින් දුබල වෙලා සැනසුම් සුසුමන් අහිමිව හැඬුමා ඔබේ සුදු දෑතින් ඔසවාලා රැකගත් සමිඳුන් පසසමු සැමදා. ඔබේ සුදු දෑතින් ඔසවාලා රැකගත් සමිඳුනි ඔබ පසසමු සැමදා. ආදරෙයි මගේ ජේසු ජීවිතේ මගේ ඔබ ජේසු. ආදරෙයි මගේ ජේසු ජීවිතේ මගේ ඔබ ජේසු. මා දිවියේ අරුත ඔබයි ජීවිතයේ සතුට ඔබයි හදවත සනසන සුවය ඔබයි. මගේ හදවත සනසන සුවය ඔබයි. ආදරෙයි මගේ ජේසු ජීවිතේ මගේ ඔබ ජේසු. ආදරෙයි මගේ ජේසු ජීවිතේ මගේ ඔබ ජේසු. මගේ ජේසු ඔබ මගේ ජේසු. මගේ ජේසු ඔබ මගේ ජේසු. ආදරෙයි මගේ ජේසු මං ආදරෙයි මගේ ජේසු මං ආදරෙයි මගේ ජේසු. වසර 25ක කාල පරිච්ඡේදයකට හිමිකම් කියන වේ ප්‍රශංසා ගීත නිර්මාණ පෙළ ගැස්මට දැන් මේ වන විට වසර 25ක් සපිරෙනවනේ. ඔන්න හොඳට මතක තබා ගන්න. ඔබට හොඳ අවස්ථාවක් තිබෙනවා. දෙසැම්බර් 11 12 13 14 යන දිනයන් වලදී කඩොල් කැලේ ක්‍රීඩාංගණයේදී ජේසුගේ ආදරය ඔබටත් ලබා ගන්න හොඳ අවස්ථාවක් තියෙනවා. ආරාධනා කරනවා ඔබටත් ඒ ප්‍රසංගයට සහභාගී වෙන්න කියලා. හිතවතුනි, දැන් අපි මෙතුමා ගැන බොහෝ දේවල් කතා කරානේ. මම අර මුලින්ම කිව්වා වගේ අපේ ජීවිතවල හැරවුම් ලක්ෂයක් තියෙනවා. මේ වේ ප්‍රශංසා ගීත නිර්මාණ පෙළ ගැස්මත් ආරම්භ කරන්නට හැරවුම් ලක්ෂයක් තියෙන්න ඕනේ. ඒ නිසාම මට අහන්න හිතුණා මෙතුමාගෙන්. කොහොමද මේ ජීවිතේ ඔය තරම් ජේසුගේ ආදරය ලබා ගන්න හැරවුම් ලක්ෂයක් ලබා ගත්තේ කියලා? ඔව්, ඒක අර මම කිව්වා වගේ අර ෆාදර් ඔස්කව හමු වීමත් එක්ක, ඒ කියන්නේ අපි දැන් මම උපතින්ම කතෝලික කෙනෙක්. එතකොට පල්ලි ගියා, පියතුමෙක් වෙන්නත් ඉගෙන ගත්තා ආසාවෙන් බොහොම. ඒ වගේ ඉතින් අර දැඩි කතෝලික ආගමික පසුබිමක හැදුනට මේ ජේසුගේ ආදරය මේ ජීවමානව මෙහෙම මට දැනිලා තිබුණේ නැහැ. ඉතින් ඒක මේක එළි වෙනකන් කියන්න පුළුවන් කතාවක් බොහොම සරල කරෝතින් මට ජේසුව එහෙම දැනෙන්න සලස්සපු මෙහි පිට මම දැකපු ඒ සුවිශේෂී මනුස්සයා තමයි ඔස්කා අබේරත්න පියතුමා. එතුමාගේ ජීවිතේ, එතුමාගේ ඉගැන්වීම්, එතුමාගේ එදිනෙදා මේ ප්‍රායෝගික ජීවිතේ ගත වෙන හැටි මම අවුරුදු 6ක් එතුමා ළඟ පුහුණු වුණා. එතුමාත් එක්ක ඉඳගෙන දේව ධර්මය ඔය සියලුම දේවල් සම්බන්ධව ඉගෙන ගත්තා වෙනස්ම විදිහකට ඒ ජීවමාන බව අත්දකිමින්. එතකොට ඒ ආభాෂය තමයි මම ඒක අද කියන්නම ඕනේ මගේ ජීවිත පරිවර්තනයට හේතු වෙන්නේ. එතුමාගේ තිබිච්ච සුවිශේෂීම දේ තමයි මේක මේ බලෙන් පටවපු බටහිරින් ආපු ආගමක් හැටියටනේ අපේ ජීවිතවලට ලං වෙලා තිබුණේ. නමුත් මේ රටේ බෞද්ධ ජනතාවත් එක්ක ඒ බෞද්ධ මනසත් එක්ක අපේ සම්ප්‍රදායත් එක්ක ඒ ඔක්කොමත් එක්ක මේ ජේසුව ගලප ගන්න තිබිච්ච සුවිශේෂී හැකියාව. ජේසුව මේ උඩින් බස්සපු කෙනෙක් හැටියට නෙමෙයි. අපිත් එක්ක ලංකාවේ ජීවත් වෙන මේ සමාජයේ ජීවත් වෙන ඒ සමීප බව ඇති කරන්න උන්වහන්සේට තිබිච්ච සුවිශේෂී මේ වරප්‍රසාදය. ඒ කියන්නේ කතෝලික සම්ප්‍රදාය තුළ ඒ සම්ප්‍රදායෙන් යම් ඔබ්බකට ගිහිල්ලා එතුමා යම් සම්ප්‍රදායක් නැවත බිහි කරා ඒ කියන්නේ පුබුදුව වගේ. ඔව්, ඒක මට හිතෙන්නේ ඉතින් ඒක ලොකු වාසනාවක්. මොකද එතනදි තමයි ඒ කියන්නේ ඔය අද කවුරු මොනවා කතා කරත් මේ රට බෞද්ධ දර්ශනය මත පදනම් වෙලා සියලු ජාතීන් එකට ගොඩනගන්න මුස්ලිම්, හින්දු, කිතුණු කියන සියලු ජාතීන් එකට එක්කාසු කිරීමේ අත්තිවාරම පදනම තියෙන බුදුදහම තුල කියන ඔය මහා විවරණය මේ රටට ගෙනාවේ ඔස්කා අබේරත්න පියතුමා. ඒ කාලේ ඒක කියනකොට ඒක ඉතාම නරක විදියට විවේචනය කරා. ඉතින් මම ආభాෂය ලැබුවේ එතුමගෙන්. එතකොට ඒක බොරුවට කියපු දෙයක් නෙමෙයි. මේක අපිට ඇත්තටම ඉගැන්නුවා. අපිට බෞද්ධ දර්ශනය ඉගැන්නුවා. ඒකේ තියෙන ඉතාම ආලෝකමත් පැති ග්‍රහණය කරගන්න අපිව යොමු කරා. ඉතින් එතකොට ඒ සුවිශේෂී කෙනෙක්. එතකොට මේ නිකන් බොරුවට මාධ්‍ය වලට කතා කරපු කෙනෙක් නෙවෙයි. ඉතින් ඒවා ඇතුලේ අපේ ජීවිතවලට ලැබිච්ච මහා ආලෝකය තමයි මේ හැම දෙයකම උපත. දැන් මට හිතෙනවා මෙන්න මෙහෙම දෙයක්. ඒ ඊළඟ ගීතයට යන්න කලින් නොදන්නා දෙයක් පිළිබඳව දන්නා දෙයක් තුලින් හඳුනා ගන්නට යෑම නරක දෙයක් නෙමෙයි. දැන් අපි ඉෂ්ට සිද්ධ කරමින් සිටින්නේ ඒ කාරණාව. ඒ ගැන ඔබතුමා කොහොමද අදහස වෙන්නේ? නොදන්නා දෙයක් තුලින් දන්නා දෙයක්. නැත්නම් දැන් දන්නා දේ අපි බොහෝ දේවල් තියෙනවනේ. ඒ දන්නා දේවල් හරි අවම මට්ටමකින් තමයි පවතින්නේ. හැබැයි ඒ තුලින් දෙවියන් වහන්සේව අපි දකිනවා නොදන්න කෙනෙක්. එහෙම නේද මේ ගීතය තුලිනුත් ඔබතුමා අත්දකින්නේ? ඔව්, ඒ කියන්නේ දැන් අපිට අපේ හිතවල ඇතිවෙන හැඟීම් ඔක්කොම එළියට කියන්න තේරෙන්නේ නෑනේ. ඔව්. ඉතින් අපි කියන ඒවා අනිත් අයට තේරෙන්නේ නෑ. මේ ගීතය කියලා කියන්නේ මේ මගේ අභ්‍යන්තරයට දැනෙන හැම හැඟීමක්ම, තනිකම, ආදරේ, සතුට, දුක, වෙන් වෙලා යන එක, අත්හැරලා දාන එක, කියන්නේ ලැජ්ජ වෙන එක, මේ කියන්නේ මේ වගේ හැඟීම් අතරේ දෝලනය වෙන මගේ ජීවිතේ අපි හැමෝටම උවමනාවක් තියෙනවානේ ඔය අපිට වෙන දේ කියාගන්න. ඒක සමහරට අම්මට තේරෙන්නෙත් නෑ, තාත්තට තේරෙන්නෙත් නෑ. අපි ඒක කියන්න කාව හරි හොයාගෙන යන ගමනේදී තමයි අපිට එක එක අය හම්බෙන්නේ, අපි ආදරේ කරන්නේ, තැන්වල නතර වෙන්නේ. ඉතින් මේ ගීතය කියලා කියන්නේ ගොඩක් වෙලාවට ඒ එසේ වචනගත කළ නොහැකි මගේ අභ්‍යන්තරය විශිෂ්ට ලෙස මාව නිදහස් කරමින් දිගහරින තැනක්. මම නම් ඔය හදපු හැම ගීතයක්ම මට අනිත් උන්ට කිව්වට අහන්නේ නැති කියලා තේරුම් කරන්න බැරි මං මටම කියාගත්තු ඒවා තමයි මේවා ඇතුලේ තියෙන්නේ. බොහොම. හැබැයි එහෙම කතා කරාට අද ලංකාවාසී ජනතාව ඔබතුමාගේ ගීතවලට මාත් ඇලුම් කරනවා, ප්‍රිය කරනවා. සා ඒ තුලින් දෙවියන්ව අත්දකින අවස්ථාවක්. එහෙම අත්දැකීම් තියෙනවා මං හිතන්නේ. ඔව්, ඒ කියන්නේ දැන් අපි ඒ අපේ ඇත්තම ජීවිතේ කතා කරාම ඒක ඉතින් මිනිස්සුන්ට දැනෙන්නේ ඒක හැම කෙනෙකුටම තමුන්ගේ ඇතුලේ කතාවක් තියෙන හින්දා. අපි මීළඟට සූදානම් වෙන්නේ ඒ දැනෙන කතාව, දැනුණ කතාව තවත් ගීතයක් ඔස්සේ ඔබ හමුවට ගේන්න. ඒ එහෙම මේ ඒ ඔය රූකාන්ත ෆාදර් පෝල් ඒ අය මං කිව්වේ ඒ අයගේ ආభాෂය ඇතුලේ ඇවිල්ලා මේක ප්‍රබලවම ඊට පස්සේ එහෙම දැනිච්ච කෙනෙක් තමයි ස්ටැන්ලි පීරිස්. ඉතින් රූකාන්ත මට ස්ටැන්ලි පීරිස්ව මුණ ගස්සනවා. එතකොට ඔහුට පිළිකාව හැදිලා හිටියේ. ඒ ස්ටැන්ලි පීරිස් ඊට පස්සේ මා එක්ක ගොඩාක් සම්බන්ධ වෙනවා. මේ මට මතකයි හැම බදාදම ස්ටැන්ලි පීරිස් නුවර ඉඳලා සැක්සෆෝන් එක අරගෙන කැලණියට එනවා හැම බදාදම හැන්දෑවට. ඊට පස්සේ මගෙත් එක්ක ගෙවල් ගානේ හිටන්, ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් ඔය ලොකු මියුසිෂන්ලා ඒ කියන්නේ එහෙම නිකන් මේ ඉන්ස්ට්‍රුමන්ට් එක අරගෙන එහෙම ගෙවල් ගානේ යන්න එන්න එහෙම කැමති නෑ, ඒක ටිකක්. හරි නෑ වගේ හිතෙනවා. දැන් ස්ටැන්ලි පීරිස් ගැන මට තියෙන මතකය තමයි දැන්. ඒ කොච්චර අන්තිමේදී අපි දෙන්නා එකතු වුණාද කියනවනම් මේ වෙන ඉන්ස්ට්‍රුමන්ට්ස් මොකුත් නෑ. සැක්සෆෝන් එක ගගා මා එක්ක මේ ගෙවල් වල 10 15 දෙනා එකතු වෙන තැන්වල, ඒ කියන්නේ දවසක් දෙකක් නෙමෙයි අවුරුදු ගාණක් මගෙත් එක්ක එනවා. ඒ ඇවිල්ලා මේ රට පුරා කරන වැඩේ ඔහු දැක්ක ඇස් දෙකෙන්. එයා දැකලා මට කිව්වා බ්‍රදර් මං ඔයාට ගීතිකාවක් හැදුවා. මම ජීවිතේ ගීතිකා මේ සින්දු ලියලා තියෙන්නේ එකයි. ඒ මගේ වයිෆ්ට. මං දෙවෙනි එක ලිව්වා ඒ ජේසුට. ඒක කියන්න ඕනේ ඔයා කියලා මට සැක්සෆෝන් එක ගහලා ඒකේ මෙලඩි එක මට ඉගැන්නුවා. ඒක ගසල්ස් බේස් කරගෙන හදලා තියෙන්නේ. එතකොට කියලා මගේ පිච් එක, කෝඩ් එක ඒ ඔක්කොම අරගෙන මේ මගේ කතාව, මම මේ කරගෙන යන වැඩේ ඒ ටික තමයි මේ ගීතය ඇතුලේ තිබුණේ. ඒ ගීතය ස්ටැන්ලි පීරිස් මට එයාගේ මුළු ජීවිතේම අරන් මගේ අතේ තිබ්බ අවස්ථාවක්. ඉතින් මේ ගීතය තමයි මම දැන් ගයන්න යන්නේ. මේක ලෝකේ ගොඩාක් මිනිස්සු ආදරය කරන ගීතිකාවක්. ඔබ තුරුලට වී ඉන්නට ඇත්නම්. ඒක ස්ටැන්ලි පීරිස්ගේ මගේ මේ ජේසුත් එක්ක මේ ආදරය බෙදමින් යන ගමනේදී හම්බෙච්චි විශිෂ්ටතම අවස්ථාවක්. ඔය ගීතිකාවත් ඔය ගීතයත් අතර තියෙනා වූ වෙනස දැන් ඔබට තේරෙනවා ඇති. හැබැයි ගීතය තුළින් වඩ වඩා සමීප වෙන්නයි මේ අපි සූදානම් වෙන්නේ. නිසසල මොහොතක හිමිදිරි උදයක ඔබ සිරුරේ උණුසුමේ වෙලි. ජේසුනි මට ඔබ විශ්වාසයි, ඔබ මගේ ජීවිතයයි, හැමදාමත් ප්‍රේමයි. ඔබ තුරුලට වී ඉන්නට ඇත්නම් එක වරුවක් හෝ දවසකදී. ගිනිගත් සිතිවිලි නිවෙන තුරුමා ඔබ තුරුලේ ඉන්නම්. පවිටු මගේ සිත සේදී යන තුරු ඔබ පා නමදින්නම්. තනි වෙන්නට කිසි දිනක ඉඩ නොදී ඔබ පසුපස එන්නම්. දෑතින් ඔබේ අත අල්ලාගෙන මා ගීයක් මුමුණන්නම්. ඔබ තුරුලට වී ඉන්නට ඇත්නම් එක වරුවක් හෝ දවසකදී නිසසල මොහොතක හිමිදිරි උදයක ඔබ සිරුරේ උණුසුමේ වෙලි. ජේසුනි මට ඔබ විශ්වාසයි, ඔබ මගේ ජීවිතයයි, හැමදාමත් ප්‍රේමයි. ඔබ. ඔබ තුරුලට වී ඉන්නට ඇත්නම් එක වරුවක් හෝ දවසකදී. දුකින් පෙළෙන මිනිසුන් අහුරක් ගෙන ඔබ පාමුල වැටෙමි. සැනසීමක් අයදින්නට හිත හිත මල් දෝතක් පුදමි. විශ්වාසයි මට විශ්වාසයි කිසි දින මා අත නොහරි. ඔබ දුන් හුස්මෙන් ජීවත් වන්නට මට දිරි ලැබෙනු ඇති. ඔබ තුරුලට වී ඉන්නට ඇත්නම් එක වරුවක් හෝ දවසකදී නිසසල මොහොතක හිමිදිරි උදයක ඔබ සිරුරේ උණුසුමේ වෙලී ජේසුනි මට ඔබ විශ්වාසයි. ඔබ මගේ ජීවිතයයි හැමදාමත් එහෙමයි ජේසුනි මට ඔබ විශ්වාසයි. ඔබ මට මගේමමයි හැමදාමත් එහෙමයි ජේසුනි. ජේසුටයි මටයි ගිවිසුමක් ඇතේ. ඒ වගේම තමයි ඒ කතාව දන්නා මනුසතා මමයි. කියන්නකෝ ඒ කතාව. ඔය ස්ටැන්ලි පීරිස් හදපු ගීතය ඔබ තුරුලට වී. ඊට පස්සේ ස්ටැන්ලි පීරිස් පිළිකා රෝගයකින් මිය ගිය. ඔහු ගොඩාක් අසාධ්‍ය වෙලා ඉන්නකොට මේ BMICH එකේ ස්ටැන්ලි පීරිස් සංගීත අධ්‍යක්ෂණය කරපු සින්දු ගායක ගායිකාවෝ කියපු. ඒ හැමෝම වගේ ඇවිල්ලා සිං කරා ස්ටැන්ලි වෙනුවෙන් මේ සුවඳ ඇති කුසුමක් කියලා තිබුණ ප්‍රසංගයක් BMICH එකේ. එතකොට ඒකෙදි මේ ස්ටැන්ලි පීරිස් මට කිව්වා මේ මම මේ ජේසුට හදපු ගීතිකාව ඔයා ඒකෙදි කියන්නම ඕනි කියලා. ඉතින් ඒක ඒ වෙලේ කිව්වේ මහින්ද බණ්ඩාර තමයි ඔකෙස්ට්‍රා එකේ එතන ලීඩ් කරේ ඒ වෙලේ. ඉතින් මම මේ මහින්ද අයියත් එක්ක කතා කරලා ඒක පොඩ්ඩක් ලෑස්ති වුණා මිනිත්තුවක් දෙකක් විතර මේ කරලා ඒ හෝල් එකේ ඒ අර සින්දු ඔක්කොම ඇතුලේ මේ ගීතිකාව ස්ටැන්ලි පීරිස්ගේ දැඩි ඉල්ලීමත් එක්ක මම සිං කරා. ඒ සිං කරලා මම මේ බැක් ස්ටේජ් එකෙන් යනකොට මේ කෑ ගහලා කෙනෙක් කිව්වා තරුණයා නවතින්න කියලා. ඒ කියන්නේ මම හයි. ඉතින් මේ එහෙම සාමාන්‍යයෙන් කතා කරන්නේ මෙසේ හඬක් නෙමෙයි. ඔව් ඉතින් පස්සේ බලනකොට වයසක මම කෙනෙක් තට්ටේ තියෙන මේ මම එහෙම දන්නේ නෑ. ඉතින් මම ළඟට ගිහිල්ලා කතා කරා. මීට කලින් දැකලවත් නෑ. එහෙම නෑ. ඉතින් මම ඒ පැත්තට වැඩිය බර නෑනේ. මේ මං ගිහිල්ලා කතා කරා. ඊට පස්සේ එයා මගේ අත් දෙක අල්ලගෙන කිව්වා ජේසුනි මට ඔබ විශ්වාසයි. ඔබ මගේ ජීවිතයයි. හැමදාමත් එහෙමයි කියලා ඔබ අර වේදිකාවේ ගයනකොට මගේ හදවත කම්පිත ප්‍රකම්පිත වුණා කිව්වා. මේක මට කියපු විදිය තාම ඇහෙනවා. ඉතින් ඒ මහාචාර්ය කාලෝ ෆොන්සේකා මං ඒක දැනගන්නේ පස්සේ. ඉතින් මට ලොකු මේ. ඉතින් මං ඉස්සෙල්ලම තමයි ඔය වගේ ඉතින් ඔය ප්‍රසංගයක, ඒ කියන්නේ මේ ගීතිකාවක් කොහොම ගිහිල්ලා කිව්වේ. එතකොට ඒකට එහෙම ප්‍රතිචාරයක් ලැබුණා, මට ඒකේ ලොකු සතුටක් තිබුණා. ඊට පස්සේ එයා මගේ ෆෝන් නම්බර් එක ගත්තා. ඊට පස්සේ අපි දෙන්න හම්බෙනවා. කාලෝ ෆොන්සේකා සරුයි මමයි. හම්බෙලා ඊට පස්සේ ගොඩාක් සම්බන්ධ වෙනවා. සම්බන්ධ වෙලා ඊට පස්සේ අර ස්ටැන්ලි සර්ට වෙච්ච දේම කාලෝ ෆොන්සේකාටත් වෙනවා. එයාත් මගෙත් එක්ක යන්න පටන් ගන්නවා හැම තැනම මේ ලංකාව පුරා වෙන රටවල් වල. ඉතින් ගොඩාක් මේ වැඩෙත් එක්ක හිටියා. ඉතින් ඒ කාලෝ ෆොන්සේකාගේ සම්බන්ධ වීම ටිකක් වෙනස්. මේ එහෙම අර ලොකු ආගමික එහෙම මේක, නමුත් ඊට වැඩිය හුඟක් යථාර්ථවාදීව මට හැමතිස්සෙම කියනවා චාල්ස් ඔයා මේ දෙවියන් වහන්සේ ගැන නෙමෙයි කතා කරන්න ඕනේ, ජේසුගේ තියෙන ආදරය ගැන. එතකොට ඒ වගේ අර වෙනම එයාට දර්ශනයක් තිබුණා. හරි ආදරණීය මිනිස්සෙක්. එහෙම යනකොට එක දවසක් කාලෝ ෆොන්සේකා මට ලියාගෙන ආව සින්දුවක්. මේක තමයි ඔයාගේ කතාව. දැන් අපි දෙන්න කතා කරනවානේ මට වෙච්ච දේවල්. දැන් ඔයා ඇහුවා වගේ ඉතින් එයාත් ප්‍රශ්න අහනකොට ෆාදර් ඔස්කර්ලා ගැන ඔය ඔක්කොම කතා වුණාම ඔය ඔක්කොම කතන්දර ඇතුලේ නයිට් ක්ලබ් ජීවිතේ මට දවසක් ගෙනල්ලා දුන්නා කොලයක්, මේක මේ මම හැදුවා ඔයාගේ ජීවිත කතාව, මේක කියන්න ඕනේ. මේ ඇන්තනි සුරේන්ද්‍රට තමයි දීලා තිබුණේ මේක මියුසික් කරන්න. ඉතින් ඇන්තනි සුරේන්ද්‍රලා ගෙදරට මාව එක්කගෙන ගිහිල්ලා ඉතින් කාලෝ ෆොන්සේකා මේ වචන ටික මට දීලා ඇන්තනි සුරේන්ද්‍ර මට මෙලඩි එක කියලා දුන්නා. කියලා මේ ජේසුටයි මටයි ගිවිසුමක් ඇති. ඒ කතාව දන්නා මනුස්සතා මමයි කියන්න අවසරයි. ඒ මම කිව්වේ කාලෝ ෆොන්සේකාගේ ලොකු අර ආගමික ඇප්‍රෝච් එකක් නෙමෙයි. එයාගේ තිබුණ වෙනම විදිහකට මේවා දිහා බලන. ඉතින් එයා දැන් එයා හැමතිස්සෙම කියන්නේ දැන් චාල්ස්ට අනුව චාල්ස්ට දෙවියන් වහන්සේ එක්ක තියෙනවා ලොකු කතාවක්. එතකොට ඔව්, වෙනත්ම ඒ විදිහට තමයි කතා කරන්නේ. එතකොට ඒ කතාව දන්නා මනුස්සතා මමයි කියන්න අවසරයි. ඉතින් මේ ඒ ඔය සින්දුව කියනකොටම කාලෝ ෆොන්සේකාගේ ස්වභාවය ඒකේ කෙලින්ම තියෙනවනේ. සභාවෙන් අවසර, සියලු දෙනාගෙන් අවසර, ඔය ගතියම ගෙනල්ලා තියෙනවා සින්දුවට. නිදි ලොවෙහි දිනක් දුටිමි සිහිනයක්, ජේසු සමිඳු දිස් වෙලා පැවසූහ මට දෙයක්, එය වීය ගිවිසුමක්. වපුරන්න ආදරේ රුදුරු මනුක් කෙතේ මට දෙන්න ඔබගේ කටහඬේ සහාය සුදු පුතේ. එයා දැක්කේ මේ මගේ කටහඬෙන් මේ මිනිස්සුන්ව සුවපත් කරන මිෂන් එකක් මට කරන්න තියෙනවා කියන එක තමයි ඔහු තේරුම් ගත්තේ. ඊට පස්සේ ඔහු ඒ කියන්නේ මා වෙතෙන්ට ගෙනාපු හැටි ඔහු ලියනවා. කෑවා බිව්වා නැටුවා පිස්සු නැතුව කෙලවරක් නොලැබ සැනසුමක්. කියන්නේ ඒ හැම පැත්තටම ගිහිල්ලා සන්තෝෂ වෙලා ජීවිතේ හොයාගෙන ගියත් ඒ කිසිම සතුටක් නැතුව අන්තිමේදී ඇවිල්ලා වැටිලා ඉන්නකොට ජේසු සමිඳු දිස් වෙලා පැවසූහ මට දෙයක්, එය වීය ගිවිසුමක්. එන්නේ එහෙම විග්‍රහයක් තමයි මගේ මිෂන් එක ගැන කාලෝ ෆොන්සේකාට තිබුණේ. ඒක තමයි මේ ගීතය ඇන්තනි සුරේන්ද්‍ර මට ගිය සුමානේ කතා කෙරුවා. ගිය සුමානේ කතා කළා මොකද මම ඇන්තනි සුරේන්ද්‍රට කිව්වා මේ දෙසැම්බර් 11 12 13 14 මේ තියෙන වේ ප්‍රශංසා අවුරුදු 25 සංවත්සරයේදී ඔයාට පුළුවන් නම් ඇවිල්ලා ඔයා හදපු සින්දුව ප්ලේ කරන්න කියලා. ඉතින් මේ මට කිව්වා සුරේන්ද්‍ර මේ මම බ්‍රදර් එක දෙයක් මතක් කරන්නම්, මං ඒතර ඔය බ්‍රදර් අරම මාව මුකුත් දන්නේ නෑ. මේ ඉතින් ආවා මං මගේ දුව බබා වඩාගෙන ගියේ මං ඔක සිං කරන්න. මම ඔය සින්දුව මේ රෙකෝඩ් කරාට පස්සේ මගේ යාළුවෙක් ආවා. මගේ යාළුවෙකුට ඕක දාලා දීලා මම කිව්වා මචං පොරක් ආවා ළමෙක් වඩාගෙන මේ ඒ කියලා මට ඇන්තනි සුරේන්ද්‍ර මතක් කරා මේක මේ වෙච්ච දවස. මේ කිව්වා මචං කිවිල්ලක් මට මාර විදිහට දැනුනේ කියලා. ඒ කියන්නේ දැන් මං කියන්නේ එතන මේ ඇන්තනි සුරේන්ද්‍රගේ භාෂාව ඒ විදිහට කියලා මට දැන් මතක් කරලා ඔහු ඒ ගීතය හැදිච්ච දවස ගැනයි එයා කාලෝ ෆොන්සේකාට ගොඩක් ආදරේ. අපි දෙන්න හම්බෙච්ච දවස ගැන කතා කරා. ඒ ඇන්තනි සුරේන්ද්‍ර ඕකේ ගහනවා ගිටාර් පාට් එකක්. ඒ ගිටාර් පාට් එක තමයි ඔය සින්දුවේ මේ පණ තියෙන තැන. ඉතින් මේ ඒ නිසා තමයි මම කිව්වේ, මං සුමිත්ගෙනුත් ඇහුවා අපි සුරේන්ද්‍රට එන්න කියමුද ඔය ඕක ගහලා යන්න කියන්න ඇවිල්ලා කියන්නේ. මේ මියුසිෂන්ලාගේ ජීවිතවල මේ සංගීත ශිල්පීන්ගේ ජීවිත ඇතුලේ හරි පුදුම තැන් තියෙනවා. ඒ කියන්නේ මේ තමුන්ගේ මේ වාදන භාණ්ඩය හඬවනකොට සමහර තැන් හවු වෙනවා. ඒ කතා කරන්නේ එයාගේ මුළු ජීවිතේම. ඒ වගේම මට දැනෙච්ච තැනක් තමයි ඇන්තනි සුරේන්ද්‍ර ඔය ගිටාර් පාට් එක ගහපු තැන. ඉතින් මේ අපි මේ මෙතෙන්දි මං කියන්න ඕනේ ඔය මේ ප්‍රශංසා අපි අවුරුදු 25 සංවත්සරික මේ වැඩසටහනේදී 11 12 13 14 මේක ලංකාවේ මෙතෙක් මියුසිකලි මේ විදිහට සාකච්ඡා නොවෙන්න ඇති ගීතය පිළිබඳව ඒ තරම්ම ජූනි මාසෙ ඉඳලා තමයි මේ සුමිත් මේකට ලෑස්ති වුණේ. ඉතින් එයාට අවශ්‍ය කරන සංගීත ශිල්පීන් ඕන කෙනෙක් ගන්න කියලා මං කිව්වා. ඉතින් මට හිතෙනවා සංගීත භාණ්ඩ කතා කරાવી මේ වැඩසටහනේදී. ඒක සුවිශේෂ අත්දැකීමක් වෙයි. ඉතින් ඒකත් ඔළුවේ තියාගෙන අපි මේ ගීතයට යන්. ඔව්, අපි සුමිත් අයියා ගැනත් කතා කරන්නේ. එයා ගැනත් අනිවාර්යෙන්ම අපි කතා කළ යුතුයි. අපි ඊළඟ වාරෙදි බලමු සුමිත් අයියා ගැනත් කතා කරමින්. ඊට කලින් අපි මෙතුමාගේ මේ හරබර ගීතයට යමු. ජේසුටයි මටයි ගිවිසුමක් ඇතේ, ඒ කතාව දන්නා මනුසතා මමයි කියන්න අවසරයි. යොවුන් මල්වියේ පිනවීමේ පසිඳුරන් කෑවා පීවා නැතුවා පිස්සු නැතිව කෙලවරක් නොලැබ සැනසුමක්. දිනක් දුටිමි සිහිනයක් ජේසු සමිඳු දිස් වෙලා පැවසූහ මට දෙයක්, එය විය ගිවිසුමක්. වපුරන්න ආදරේ රුදුරු මනෝ මට දෙන්න ඔබගේ කටහඬේ සහාය සුදු පොතේ මැනවී මා දෙවිඳුනි, මැනවී මා ජේසුනි, පැවසීමි ඒ රැයේ. පෝල් පියතුමා, ඒ වගේම තමයි සංගීතවේදී සුමිත් ප්‍රියංකර, ඒ වගේම තමයි චාල්ස් තෝමස් සහෝදරතුමා. මේ ත්‍රිත්වයේ සුසංයෝගයකින් අපූර්ව ගීතයක්, හිතුණු ගීතයක් නිර්මාණය වෙනවා. මේකද කියනවා මෙන්න මෙහෙම. ඔබ පමණකි මා. අපි කතා කරමුකෝ මේ ගීතයේ ඉතිහාසය පිළිබඳවත් කොහොමද මේක නිර්මාණය වෙන්නේ? මා කියපු දැන් මේ ත්‍රිත්වයක් එක්කනේ මේ ගීතය කරලියට එන්නේ. කතා කරමු අපි ඒ ගැන. අපි මේ කිතුණු ගීතයත් එක්ක ආපු ගමනේදී මං කිව්වා වගේ රූකාන්ත, ස්ටැන්ලි පීරිස්, ඊට පස්සේ රෝහණ වීරසිංහ එක කාලෙකදී මේක මෙහෙවනවා. ඊට පස්සේ මහින්ද බණ්ඩාර, ඊට පස්සේ සුරේෂ් මාලියද්ද, ඒ වගේ එහෙම ඇවිල්ලා, ඒ කියන්නේ මම මේගොල්ලෝ ගොඩාක් ඇතුළටම සම්බන්ධ වෙලා මේ මිෂන් එකේ මා එක්ක ගොඩාක් එකට මේක ඉස්සරහට ගෙනියනවා. ඉතින් ඊට පස්සේ සුමිත්ගේ සම්බන්ධ වීම වෙන්නේ ඒකෙන් පස්සේ. මේ ඉතාලියේදී මේ ස්විට්සර්ලන්තයේ ඉතාලි මේ බෝඩර් එකේදී තමයි අපි දෙන්න හම්බෙන්නේ. රූකාන්තගේ ෂෝ එකකට සුමිත් ඇවිල්ලා හිටපු වෙලාවක එහෙම හම්බෙන් වෙච්ච හමුවීමක්. ඊට පස්සේ කොහොම හරි රූකාන්තයි සුමිතුයි අපි ඔක්කොම, එතකොට ජූඩ් හිටියා, මේරියන්ස්, ඒ ඔක්කොම අපි ඉතාලියේ ප්‍රෝග්‍රෑම් එකකුත් කරා. එදා ඇති වෙච්ච කතා බහත් එක්ක තමයි මම සුමිත්ට කියන්නේ අපි මේ වැඩේ කරමු කියලා. ඉතින් ඊට පස්සේ සුමිත් සම්බන්ධ වෙනවා. සුමිත් එක්ක සම්බන්ධ වෙනකොට මේ මෙතන ඉන්න මේ සංගීත ශිල්පීන්ගේ කීප දෙනෙක් හිටියා මා එක්ක. දැන් මංජු එහෙම මුල ඉඳලම මේ දහම් පහනේ ඔය වැඩවල සම්බන්ධ වෙලා හිටියා. ඉතින් ඒ වගේ තුරු ලොකු බෑන්ඩ්ස් දාලා ගැහුවේ නෑ, නිකන් පොඩි දෙතුන් දෙනෙක් එක්ක එහෙම ඒ වගේ කීප දෙනෙක් ඉන්නවා මෙතන මා එක්ක මුල ඉඳලම හිටපු. ඊට පස්සේ මෙතන ඉන්න දැන් ඔය නෙළුකල වගේ ගොඩක් දෙනෙක්ව සුමිත් හොයාගත්තු අය. ඉතින් මම කැමති සුමිත් කතා කරනවා නම් මේ සංගීත කණ්ඩායම ගැන, මොකද මේ දෙසැම්බර් 11 12 13 14 වැඩසටහන එක පැත්තකින් දෙවියන් වහන්සේගේ ආදරේ, දෙවියන් වහන්සේ ආදරේ කියන පණිවිඩය කියන ගමන් මියුසිකලි කිතුණු ගීතය වෙනම තලයකට ගෙනිච්ච කතන්දරේ ඒ විශාල වැඩ කොටසක් ගැන වගකීම ගන්නේ සුමිත්. ඉතින් මේ අද මෙතන ශබ්ද විකාශන යන්ත්‍ර මෙහෙවන රෝහණවත් මට ගෙනාවේ සුමිත් තමයි. ඒ කියන්නේ සුමිත් තමයි කිව්වේ ඔය මේ බ්‍රදර්ගේ වොයිස් එකට හරියන මිනිහෙක් ඉන්නවා කියලා තමයි මේ රෝහණව සම්බන්ධ කරේ. තාම අතෑර ගන්න බැරි ලොකු ප්‍රශ්නයක ඉන්නවා ඒ හින්දා. මේ මං කැමති සුමිත් කතා කරනවා නම් මේ ගීතයට යන්න ඉස්සෙල්ලා මේ සංගීතය කියන එක අපේ සුවිශේෂ තැනක්නේ. ඉතින් ඊට පස්සේ අවුරුදු ගාණක් දැන් දිගටම සුමිත් මා එක්ක මේ වැඩේ ඉන්නවා. සුමිත්ගෙන් දැනගන්න කැමති ඇයි මේ සංගීත ශිල්පීන් තෝරගතිද්දි ඔය සමහර අය එයා අවශ්‍යමයි කියලා මට කියනවා. ඒ වගේ ගොඩක් කතන්දර තියෙනවා. මේ වැඩේදී සුමිත්ගේ දායකත්වය ගැන සුමිත්ගෙන්ම අහමු කියලායි මට හිතෙන්නේ. ඔව්, අපි එහෙමනම් සුමිත් අයියා හඳ අවදි කරමුනේ. ඔව්. බ්‍රදර් තැනක මං එහෙත් පොඩ්ඩක් ක්ලියර් කරලා ඉන්නවා නා. ඒ කියන්නේ මම බ්‍රදර් දහම් පානට හම්බ වෙනකොට දහම් පාන හිටියේ මේ අපේ බේස් ගිටාරිස්ට් අර්නි විතරයි මෙතන ඉන්න කට්ටියගෙන්. ඊට පස්සේ මම තමයි ගේන්නේ මංජු, උපුල් ඒ වගේ කට්ටිය මං ඊට පස්සේ තමයි ගේන්නේ. ඒක මං මුලින් මතක් කරලා දෙන්න ඕන. ඊට පස්සේ මම කියන්න මං කැමතියි අර බ්‍රදර්ගේ අවුරුදු 25 සංවත්සරයට මියුසික් කරන්න මට ලැබීම ගැන මං ඇත්තටම සන්තෝෂ වෙනවා. ඒ වගේම බ්‍රදර් මට දීලා තියෙන හොඳ ඔකෙස්ට්‍රා එකක්. ඒ කියන්නේ මේ ඇහිලා අද අපි මේ හදිස්සියෙන්ම බ්‍රදර් පෙරේදා මේ කතා කරලා කිව්ව පොඩි වැඩක් කරමු කියලා. මේක සාම්පල් එකක්. මෙතන මං ඇරේන්ජ් කරපු කිසිම දෙයක් මෙතන නෑ. 40ක ඔකෙස්ට්‍රා එකක් ඉන්නවා. වයලින් තියෙන 15ක්. බ්‍රාස් සෙක්ෂන් එකක් තියෙනවා. ගොඩාක් දේවල් සිතාර් හැම දෙයක්ම තියෙනවා. ඒකට ඇරේන්ජ් කරපු කිසිම දෙයක් මෙතන අද වාදනය වෙන්නේ නෑ. අපි හදිස්සියෙම සහභාගී වෙච්ච නිසා. නමුත් ඉතාම ලස්සනට ඒක සූදානම් වෙලා තියෙනවා. මේ තියෙන ගීතිකා තව ගොඩාක් හොඳට ඇහෙන විදිහට අපි සූදානම් කරලා තියෙනවා. ඉතින් හොඳ ලස්සන දක්ෂ වාද්‍ය ශිල්පීන් මම බ්‍රදර්ගෙන් රික්වෙස්ට් කරා. සමහර ඒගොල්ලන් මට මෙයා ඕන, මෙයා ඕන, මෙයා ඕන කියලා මං බ්‍රදර්ට රික්වෙස්ට් කරාම බ්‍රදර් කෝල් කරලා ඒගොල්ලන්ව සම්බන්ධ කරගෙන තිබුණා. මට ඇත්තටම හොඳ ඔකෙස්ට්‍රා එකක් හම්බ වෙලා තියෙනවා. මං ඒගොල්ලන් විදිය බලලා මම මියුසික් ඇරේන්ජ් කරලා තියෙනවා. ඒගොල්ලන්ව මං දන්නවා පෞද්ගලිකව. මේ ප්ලේයර්ස්ලා මං දන්නවා පෞද්ගලිකව මේ මෙයා මේ මෙතන ඉන්නවා, මේ තැන මෙයා මෙච්චර උඩයි. ඒකට මට උපරිමය ගන්න පුළුවන් විදිහට මං ඒගොල්ලොත් එක්ක මේ වැඩේ කරන්න පුළුවන් විදිහට මං ඇරේන්ජ් කරලා තියෙනවා. අපි කතා කරමු මේ සීමා මායිම් දන්නා වූ මේගොල්ලන්ගේ මට්ටම් ප්‍රමාණය දන්නා වූ සංගීත ශිල්පීන් ඉන්නවා කිව්ව අද දවසේ අපිත් එක්ක මොන වගේ කණ්ඩායමක්ද ඔබ මතක සාමි? මේ ඉන්න කට්ටියම එදාට ඉන්නවා. නමුත්. මම ඇරේන්ජ් කරපු එකක් අද ප්ලේ වෙන්නේ නෑ මෙතන. මේ ගීතිකා ප්ලේ වෙනවා. මං කියන එක ඔබතුමාට පැහැදිලිද? අනිවාර්යයෙන්. මේ ගීතිකා ප්ලේ වෙනවා. නමුත් මේක ඇතුලේ මං ඇරේන්ජ් කරලා තියෙනවා අර 40ක් ඉන්න ඔකෙස්ට්‍රා එකකට තමයි ඇරේන්ජ් කරලා තියෙන්නේ. ඒවා අද අපි සෙට් නෑ. දැන් මමත් නිකන් මේ ඇවිල්ලා වාඩිලා ඔය කරන එකක් සමා වෙනවා කිව්වට අපි රෙඩි නෑ මේකට. නමුත් අපි මේ බ්‍රදර්ගේ වැඩේ ගැන පෙන්වන්නනේ මේක මේ අහවල් දවසේ තියෙන එක ගැන තියෙනවා කියලා කියන්නනේ මේක අපි කරන්නේ. ඒ නිසා ඉතාම ලස්සනට ඇරේන්ජ් වෙලා තියෙනවා කියලාම. මෙතන ඉන්න සංගීත ශිල්පීන්වත් සුමිත් හඳුන්වලා දුන්නා නම්. අනිවාර්යයෙන්. ආ. ඔව් මේ ශිල්පීන් ඔක්කොම ඉන්න වෙලාවට මට සම්පූර්ණ නම් වලින් මම ඕනේ නෑ, නෑ. ඔව් මේ ෆ්ලූට් වාදන ශිල්පීන් දෙන්න, නුවන් බාලසූරිය, ඉන්දික රජින්ත, සැක්සෆෝන් වලින් නිශාන්ත, මංජුල දන්නවා, මංජුල කළුආරච්චි, රිද්ම් ගිටාරයෙන් නුවන් නමිත්, බේස් ගිටාරයෙන් අර්නි ෆ්‍රැන්සිස්, ලීඩ් ගිටාරයෙන් නෙලුක සුදීප ඔලගසේකර, එයාගේ මම ඔක්කොම දන්නවා. දසන්ත සමීර බණ්ඩාර එයාවත් දන්නවා. උපුල් හේමන්ත තබ්ලිස්, මෙතන ඉන්න කට්ටිය ඔය. ඇති කියලා මං හිතනවා. රෝහණත් ඉන්නවා. ඔව්, සවුන්ඩ් ශබ්ද පරිපාලනයෙන් අපිට රෝහණ ඈත උදව් කරනවා. ඒත් එක්ක මතක් කරන්න ඕනේ තව කාරණාවක් තියෙනවා මේ. අපිට අද දවසේ මේ ගීත ගායනයේදී සහාය ගීත ගායනය සපයන්නේ නැත්නම් අත්වැල් ගායනය සපයනවා අයේෂා ජයලත්. ජයලත්. ඇය ගැන සඳහන් කරන්න ඕනෙමයි. ඉතින් අපි දැන් යොමු වෙන සූදානම් වෙන්නේ හරි. ඒ ගීතය පිළිබඳව. ඔව්, මේ ගීතය මේ අපි ආවේ සුමිත් මේකේ සංගීත අධ්‍යක්ෂණය කරලා මේක මෙහෙවන්න පටන් ගත්තු කාල වකවානුව ගැන කතා කරද්දී මේ ගීතය හමු වුණේ. සුමිත්ගේ මේ මොනවාද මියුසික් අරේන්ජ්මන්ට්ස් සංගීත අධ්‍යක්ෂණය කියන පැත්ත ගැන මට තිබුණ ගොඩාක් ගැලපෙන සහ මං කැමති ගතියක්. සුමිත් ඉතින් හුඟක් මේ එහෙම මේ සංගීත අධ්‍යක්ෂණයට ගොඩක් ප්‍රසිද්ධ කෙනෙක් නෙමෙයි. ඔහුගේ ඇඟිලි 10 ගැන තමයි ලංකාවේ ගොඩක් කතා කරේ කීබෝඩ් වාදනයත් එක්ක. නමුත් ඔහුගේ ඇතුලේ තිබුණා වෙනම මේ විශේෂයෙන් ඔය මට තිබිච්ච උවමනාව, ඒ කියන්නේ හැඟීම් එළියට ගේන්න. ඒතර එයා මම ඒ නිසා මේ සුමිත්ට ගීත කීපයක්ම යෝජනා කරලා මම මියුසික් එයාට කරන්න කියලා දුන්නා. පස්සේ ෆාදර් පෝල් එක්ක මට ලොකු ප්‍රශ්නයක් තිබුණා. මේ ෆාදර් පෝල් එක එක්කෙනාට හදපු ගීතිකා තමයි මං කිව්වේ. ඒ කියන්නේ ඒවා කතා කර කර ඒවා එළියට ගෙනාවේ. ඉතින් ෆාදර් පෝල් මට ගීතිකාවක් හදලා තිබුණේ නෑ. ඉතින් ඕක දිගටම අපි දැන් අවුරුදු ගාණක් ඕකට රණ්ඩු කරනවා. ඉතින් මම ඉතින් දැන් ලෙස්ලිට හැමතිස්සෙම ගීතිකා හදනවා. ඒ වගේ අර එහෙම පොඩි කේස් එකක් තිබුණා. පස්සේ එකපාරම ෆාදර් පෝල් මට ගීතිකා තුනක් හදලා ගෙනත් දුන්නා. මේ තුනම ඔයා කියන්න කියලා. එකාගේ බලාපොරොත්තු වුණේ තුනක් ගෙනත් දුන්නා. ඔව්. ඉතින් එහෙම ගෙනත් දීපු ගීතයක් තමයි ඒ තුනම මම සුමිත්ට දුන්නා. ඔව්. ඉතින් එක එක්කෙනා යෝජනා කරා මේක මෙහෙම මෙහෙම ෆාදර්ත් කිව්වා මේ අය මේවා මියුසික් කරන්න මේක මං කිව්වා නෑ මේක මම දෙනවා සුමිත්ට කියලා. මේ තුනම මම සුමිත්ට ඇරලා මේ තුනම මම ඒ කියන්නේ මේ තුන මේ ගීතිකා තුන අද තුනම කියන්න බෑ. ඒකේ වෙනම ෆ්ලේවර්ස් තුනක්. එතකොට මට ඕන වුණා මේ ඒක සුමිත් කරන හැටි පෙන්වන්න ෆාදර්ටත්. ඊට පස්සේ තමයි ඉතින් මේ මිනිහට පුළුවන් වෙයිද ඕක? එහෙම තමයි ෆාදර්. එහෙම අහලා පස්සේ සුමිත්ට දුන්නාට පස්සේ සුමිත් මේ ගීත තුන හැදුවා. ඉතින් මේ ගීත තුන මේ ඔහු හදපු විදියටම අපිට අහන්න පුළුවන් වෙනවා මේ විසි මේ මේ දෙසැම්බර් 11 12 13 14 වැඩසටහනේදී. අද මම තෝරගත්තේ ඒකේ එක ලස්සන ගීතයක්. මේකේ මේ මට ගොඩක් දැනුනේ මේ මිනිස්සු අතරේ කොන් වෙලා, මිනිස්සුන්ගෙන් ප්‍රශ්න ඇති වෙලා, මිනිස්සු මිනිස්සුන්ව අත්හැරලා, ඒ වගේ දරුණු කඩාවැටීම් වල ඉන්න වෙලාවට ඒ අයට දෙවියන් වහන්සේව දැනිච්ච හැටි කියන මේ ගීතිකාවක්. ඔබ පමණකි මා අත් නොමහරිනා, ඔබ පමණකි මා සිත සනසවනා, ඔබ පමණකි මා නොසැලී සිටිනා, ඔබ පමණකි මා සමිඳා. එතකොට මේ වචන ඒ ෆාදර් හදලා තිබුණා මෙලඩි එක. නමුත් ඒක සුමිත් හරි ලස්සනට මේක මිනිස්සුන්ගේ ඇතුලේ තියෙන මේ මොර ගැහීම එළියට ගෙනල්ලා තිබුණා. ඉතින් මේ මම ඊළඟට තෝරගත්තේ අද ඒ ගීතිකාව තමයි ගයන්න. මේ පෝල් පියතුමා, ඒ වගේම සංගීතවේදී සුමිත් ප්‍රියංකරයන්, ඒ වගේම තමයි චාල්ස් තෝමස් සහෝදර. තුමා යන ත්‍රිත්වයේ සුසංයෝගය ඔබ පමණකි මා. ඔබ පමණකි මා අත් නොම හරිනා ඔබ පමණකි මා සිත සනසවනා ඔබ පමණකි මා නොසැලී සිටිනා ඔබ පමණකි මා සමිඳා. චපලය ඔවුන් සෙනේ කපටි සිනා බස් පමණි කියමුනේ මොහොතකින් සුව රැඳුනේ නිති සැනසීමක සිසිලස ඔබ බව දැන් නම් මටද පෙනේ. සමිඳුනි ඔබ නොවෑ මාගේ උරුමය අයිතිය කුළුණු ගුණේ. ඔබ පමණකි මා අත් නොම හරිනා ඔබ පමණකි මා සිත සනසවනා. ඔබ පමණකි මා නොසැලී සිටිනා ඔබ පමණකි මා සමිඳා. සැනෙකින් අතහැර ගියේ හැමදාමත් අත් නෑරම මා ළඟ ඔබගේ සුවඳ තියේ. මා රිදවන්නට මා හඬවන්නට කාටත් නොහැක ලොවේ. ඔබ මා ළඟ නොව මමද එලෙස නම් නිති සැනසිල්ල තියේ. ඔබ පමණකි මා අත් නොම හරිනා ඔබ පමණකි මා සිත සනසවනා ඔබ පමණකි මා නොසැලී සිටිනා ඔබ පමණකි මා සමිඳා. චාල්ස් තෝමස් සහෝදරතුමාගේ වසර 25ක ගීත. පෙළ ගැස්ම, කිතුණු ගීත පෙළ ගැස්ම වේ ප්‍රශංසා නිර්මාණ පෙළ ගැස්ම යළි සිහිගන්වන දින කිහිපය තමයි දෙසැම්බර් 11, 12, 13, 14. කඩොල් කැලේ ක්‍රීඩාංගණයට එන්න ජේසුගේ ආදරය විඳගන්න. කොහොමද මේ ජේසුගේ ආදරය අපි විඳගන්න කඩොල් කැලේට එන්න ඕන? මේ වැඩසටහනට මේ දින 4 සඳහා ඕනම කෙනෙකුට සහභාගි වෙන්න පුළුවන්. මේ ගොඩාක් දෙනෙක් අහනවා මේකේ ටිකට්ස් කීයද කියලා. මිල. අපි කවදාවත් ටිකට්ස් වලට වැඩසටහන් කරලා නෑ. ඉතින් මේ වැඩසටහනටත් ඇතුල් වීම නොමිලේ. අපි දවසකට 15,000ක වගේ ප්‍රමාණයක් බලාපොරොත්තු වෙනවා ඒ දැනට කෙරෙන සංවිධාන කටයුතු ඔක්කොමත් එක්ක. ඉතින් ආසන පනවනවා. ඔබ කැමති ඕනම කෙනෙකුට එන්න පුළුවන්. මීගමුවේ කඩොල් කැලේ ක්‍රීඩාංගණයේදී තියෙන මීගමුව බස් ස්ටෑන්ඩ් එක ළඟමයි. හැන්දෑවේ 6ට තමයි අපි හැමදාම පටන් ගන්නෙ. ඉතින් මම ආරාධනා කරනවා 6ටම ඔබට එන්න පුළුවන් නම් මේ විශේෂයෙන්ම මේ නව සංගීත සංයෝජනයත් එක්ක මේ දැවැන්ත සංගීතමය අත්දැකීම විඳගන්න. ඒක ඒ 6ටම පැමිණීම ඉතාම වැදගත්. මේක රාත්‍රී 10 වෙනකන් තිබුණත් මේකේ මුල් භාගය අපි විශේෂයෙන් කිතුණු ගීතයත් එක්ක සංගීතයත් එක්ක තමයි දිගහරින්න බලාපොරොත්තු වෙන්නේ. බද්ධ වෙන්නේ. ප්‍රාසංගික අත්දැකීමකට යොමු වෙන්නත් හැකියාව තිබෙනවා. හොඳයි. අපි දැන් යන්නේ ජේසු සොයා. කොහොමද මේක නිර්මාණය? මම කලිනුත් කිව්වා වගේ මම හුඟක් මේ ගීතිකා මම ලිව්වේ මගේ ජීවිතේ මට කියා ගන්න ඕන කතන්දර තමයි මං ගීත හැටියට එළියට ගෙනාවේ. එක වෙලාවක මේ ඒ සිදුවීම් විස්තර කිරීමට යන්නේ නැහැ මම. නමුත් දරුණු කඩාවැටීමක් මානසිකව ලොකු ගැටුමක් මේ ඔක්කොමත් එක්ක මම මේ විශේෂයෙන් කතෝලික පල්ලියත් එක්ක කරන මිෂන්ස් නවත්තනවා. ඉතින් ඒකට හේතු ගණනාවක් තියෙනවා. නවත්තලා ඒ සියලු දෙයින් මං අයින් වෙනවා. ඉතින් ඒක අවුරුදු ගණනාවක් ගෙවෙනවා එහෙම. දීර්ඝ කාලයක් ගෙවෙනවා. ඒ ඉන්න කාලෙදි තමයි මම මේ ගීතය ලිව්වේ. මේ මම ජේසුගේ ආදරය අත්දැකපු කෙනෙක්. එතකොට ඒ ජේසුගේ ආදරය වෙනස්ම විදිහකට මේ රටට කියපු කෙනෙක්. ඉතින් ඔක සම්පූර්ණම අත්හැරලා දාලා පැත්තකට වෙලා ඉන්න කාලෙදි මට දැනිච්ච ලොකු අඩුවක් තියෙනවා. ඒක තමයි මම මේකේ ලිව්වේ. ඇවිදින්නේ මා දැන් සොයමින් ඔබ කොහෙදැයි වැඩ ඉන්න දිව මන් රජින්දෝ වදන් ඇසෙන්නේ සිත සැනසූ අතීතේ යදින්නේ සමිඳේ යලි සෙනෙහේ ඔබේ මම හිනහෙන්නේ ඔබගේ තුරුල්ලේ. අපි හැම කෙනාගේම ජීවිතවල තියෙනවනේ අපි මේ සැටිස්ෆයි වෙන, ෆුල්ෆිල් වෙන, අපිව පිරෙන තැනක්. ඉතින් ජේසු ගැන කතා කරන එක මගේ ජීවිතේ එහෙම පිරෙන තැනක්. ඕක සම්පූර්ණ නතර කරලා දාලා ඉන්නකොට දැනෙච්ච හිස්කම තමයි මම මේකේ ලිව්වේ. ඉතින් ඒකයි මං කිව්වේ. යදින්නේ සමිඳේ යලි සෙනෙහේ ඔබේ මම හිනහෙන්නේ ඔබගේ තුරුල්ලේ. ඉතින් ඒ ඔක්කොම ඇරියස් කවර් කරන්න තමයි මම මේ දෙසැම්බර් මාසේ තවත් මේ පෙළ ගැස්ම දිගහරින්න සූදානම් වෙන්නේ. ලොකු ඔකෙස්ට්‍රා එකක් අරගෙන මෙච්චර දැවැන්ත විදියට මේක කරන්න හේතුව අර අවුරුදු ගාණක් හිර කරගෙන හිටපු ඔක්කොම එළියට දාන්න උවමනා වුණා. එහෙම එකක් තමයි මේ ඒ කියන්නේ එච්චරට මේ ආදරෙත් එක්ක ජීවත් වෙච්ච මිනිහෙකුට ඒ ආදරේ එළියට දාගන්න බැරි වුණාම තියෙන දුක, තනිකම, ඒ ඔක්කොම එකතු කරලා තමයි මම මේ ගීතිකාව හැදුවේ. ඒක තමයි මේ ප්‍රස්තුතය වුණේ ජීවිතේ. හොඳයි. ඉතින් අපි සූදානම් වෙමු එමි ජේසු සොයා. කොහේ වද දැක ගන්න දෙනෙතින් මගේ එමි ජේසු සොයා කොහේ වද දැක ගන්න දෙනෙතින් මගේ ඔබ නැති ජීවිතේ හඳ නැති රෑ වගේ ඔබ නැති ජීවිතේ හඳ නැති රෑ වගේ පායන්න අඳුරේ දිනේ එමි ජේසු සොයා කොහේ වද දැක ගන්න දෙනෙතින් මගේ. ඇවිදින්නේ මා දැන් සොයමින් ඔබ කොහෙදැයි වැඩ ඉන්න දිව මන් රජින්දෝ. ඇවිදින්නේ මා දැන් සොයමින් ඔබ කොහෙදැයි වැඩ ඉන්න දිව මන් රජින්දෝ. වදන් ඇසෙන්නේ සිත සැනසූ අතීතේ වදන් ඇසෙන්නේ සිත සැනසූ අතීතේ යදින්නේ සමිඳේ යලි සෙනෙහේ ඔබේ මම හිනහෙන්නේ ඔබගේ තුරුල්ලේ සිත සැනසෙන්නේ සතුටින් නෙදැල්ලේ. ඇදහිල්ල නැති වූ දා වැළපිල්ල ඇති වේවි තනි වේවි අඳුරේම වැළලී. ඇදහිල්ල නැති වූ දා වැළපිල්ල ඇති වේවි තනි වේවි අඳුරේම වැළලී. වඩින්න සමිඳේ මා හදෙහි රජුන් වී වඩින්න සමිඳේ මා හදෙහි රජුන් වී හඬන්නේ තනි වී හද කඳුලේ ගිලී මම හිනහෙන්නේ ඔබගේ තුරුල්ලේ සිත සැනසෙන්නේ සතුටින් නිදැල්ලේ. එමි ජේසු සොයා කොහේ වද දැක ගන්න දෙනෙතින් මගේ. එමි ජේසු සොයා කොහේ වද දැක ගන්න දෙනෙතින් මගේ. ඔබ නැති ජීවිතේ හඳ නැති රෑ වගේ ඔබ නැති ජීවිතේ හඳ නැති රෑ වගේ පායන්න අඳුරේ දිනේ එමි ජේසු සොයා කොහේ වද දැක ගන්න දෙනෙතින් මගේ මේ. එමි ජේසු සොයා ඒ යන අතර වාරයේදී මේ නිර්මාණ පෙළ ගැස්මේ අපි යන්න සූදානම් වෙනත්ම ආරක ගීතය. දැන් මෙතෙක් වෙලා මෙතුමා ගායනා කරේ එතුමාගේම ස්වයං ගීත නිර්මාණ කිහිපයක්. හැබැයි මේ ප්‍රසංගය දා මේ වේ ප්‍රශංසා නිර්මාණ පෙළ ගැස්මේ දාත් ගායනා කරන්නට යෙදෙන වෙනත්ම ආරක වෙනත්ම කෙනෙක් ගායනා කරපු වෙනත්ම සංගීත නිර්මාණයක යෙදුණු කිතුණු ගීතයක් තමයි දැන් අපි ඔබ හමුවට ගේන්න යන්නේ. ඇයි ඔබතුමාගේම ගීත මේ ආකාරයෙන්ම ඉදිරිපත් කරමින් වෙනත් ආරක වෙනත් කෙනෙකුගේ ගීතයක් මේ දායකත්වයට යොදා ගන්න හේතුව? ඒකත් දැන් මම හැමතිස්සෙම පිළිකුල් කරන දෙයක් තමයි මේ. ක්‍රිස්තුස් වහන්සේ මුල් කරගත්තු මිනිස්සු සභා හැටියට බෙදිලා ඉන්න එක. ඒ කියන්නේ එක එක්කෙනාට අනන්‍ය වූ ගමන් මාවතක් තියෙන්න පුළුවන්. ඒකේ කිසි ගැටලුවක් නෑ. නමුත් දැන් එක්තරා යුගයක් තිබුණා. ඒ කියන්නේ වෙනත් ක්‍රිස්තියානි සභාවක කවුරු හරි ලියපු හදපු ගීතිකාවක් අපි කතෝලික පල්ලියකවත් කිව්වේ නැති. ඉතින් හැබැයි මම බොහොම පැහැදිලිව ඒවා අපි කතෝලික ජනතාව අතරෙත් ඒ ගීත අපි ගායනා කරන්න පටන් ගත්තා. විශේෂයෙන්ම පාස්ටර් ලුචව්ගේ ගීතිකා. ඒලේ ගැලුවේ. ඒ ඔක්කොම අද කතෝලික පල්ලිවල ඕන තරම් අද කියනවා. ඒ කියන්නේ ඒව නොකියන්න හේතුව මොකද්ද? ඒ කියන්නේ එහෙම වෙන්න බැහැ මම කියන්නේ. ඔව්, කෙනෙකුට හිතන්න පුළුවන් ඒක නිදහස් සභා සම්ප්‍රදායකින් බිහි වුණු ගීත සම්ප්‍රදායක් කියලා. එහෙමත් ගොනු කරනවනේ. ඔව්. ඉතින් ඒක අන්තිමට බලන්න ඕනේ මේකේ මේ ගීතිකා ඇතුලේ ඒක ජේසු ගැනද කතා කරන්නේ, ජේසුට තියෙන ආදරේද, මොකද්ද ඒකේ පණිවිඩය කියන එක විතරනේ. සභාව මොකද්ද කියන එක අදාළ නෑනේ. ඉතින් මම නම් හැමදාම ඒ වගේ කවුරු හරි කෙනෙක් අතින් ඒ වගේ දෙයක්, දැන් ඔය මම එතනින් එහාට ගියාම අපි ලංකාවේ බිහි වෙච්ච විශිෂ්ට ගීත කවුද ලිව්වේ කවුද කිව්වේ කියන එක අදාළ නැතුව අපි ඊළඟ පරම්පරාවට ගෙනියන්න ඕනේ කියලා තීරණය කරනවනේ. ඒ කියන්නේ ඒවා ඇවිල්ලා විශ්වීයයි. ඒවා යුනිවර්සල් කලා නිර්මාණ කියන ඒවා කාටවත් අයිති ඒවා නෙවෙයි. ඒක නිර්මාණය කරන කෙනාටවත් අයිති නෑ. මොකද ඒක රස විඳින්නේ අපි. එතකොට ඒ නිර්මාණකරුවාට වඩා රස විඳින කෙනාට තමයි ඔය කලා නිර්මාණ වල අයිතිය තියෙන්නේ. ඉතින් ඒ වගේ තමයි ගීතිකා. මේවා ගීතිකා ලියවුණු කෙනාගේ ස්වභාව හොයලා ගීතිකා කියනවා කියන්නේ අපි මාර පටු දූපත් මානසිකත්වයක ඉන්නේ. ඒක දෙවියන් වහන්සේ කැමැත්ත නෙමෙයි. ඉතින් මගේ ඒ නිසා මේ වැඩසටහනේදීත් මම එහෙම ගීත කීපයක්ම තෝරගත්තා වෙනත් කිතුණු සභාවන් වල දේව ගැතිවරුන් සහෝදරවරුන් ලියපුවා. ඒ අතරින් එකක් තමයි මම මේ දෙවිඳුන්ගේ බලවත් ක්‍රියා නිශාන්ත ගුලවිටගේ සොහොයුරාණන්, එහෙම නැත්නම් දේවදාසයා. ඉතින් ඔහු නිර්මාණය කරපු ගීය. මේක හරිම බලවත්. හරිම බලවත්. ඉතින් මේක ගැන කාගේවත් සහතික ඕනේ නෑ. මම දහස් ගණන් සෙනගත් එක්ක මේ ගීතිකාව කියද්දි මේ මිනිස්සු අඬලා නිදහස් වෙන හැටි දැකලා තියෙනවා. එච්චරයි වැදගත් වෙන්නේ. මේවා ආලේපිත ගී. ආලේප අනුමත වෙන්න ඕනේ නෑ කාගෙන්වත්. ආලේප වුණාම ඇති. ඒ ආලේපය දැනෙනකොට මිනිස්සුන්ගේ ජීවිත නිදහස් වෙනවා. ඉතින් ඒ නිසා තමයි මේ ගීතය මම තෝරගත්තේ. නිම් වළලු පුළුල් කරමින් තමයි කතෝලික යන නාමය, විශ්වීය යන නාමය බිහිවන්නේ. ඉතින් මේ විශ්වීයත්වය තුළ බිහි වුණා වූ තවත් ගීත කිහිපයකට අපි සවන් යොමු කරන අතරතුරේදී මෙවැනි වූ ගීත සම්ප්‍රදායක් ඔස්සේ නිමා වුණු, නිර්මාණය වුණු ගීතයකට යොමු වෙන්න අපි සූදානම් වන්නේ. බලවත් ක්‍රියා හැමදාම මා දකිනවා, දෙවිඳුන්ගේ පුදුම ක්‍රියා හැමදාම මට පේනවා, දෙවිඳුන්ගේ බලවත් ක්‍රියා හැමදාම මා දකිනවා, දෙවිඳුන්ගේ පුදුම ක්‍රියා හැමදාම මට පේනවා. ඉහළ අහසේ පොළොව තලයේ පුදුම දේ දෙවිඳුන් කරයි, ඉහළ අහසේ පොළොව තලයේ පුදුම දේ දෙවිඳුන් කරයි. ගිය උඹේ මාවත් සැදූ. මරු කතරේ මා ළඟ විසූ. දෙවිතුමනි ඔබමයි රජු. ආකාශෙ මාවත් තැනූ. රළු දිය උඹේ මාවත් සැදූ. මරු කතරේ මා ළඟ විසූ. දෙවිතුමනි ඔබමයි රජු. ඉහළ අහසේ පොළොව තලයේ පුදුම දේ දෙවිඳුන් කරයි. ඉහළ අහසේ පොළොව තලයේ පුදුම දේ දෙවිඳුන් කරයි. රෝගයේදී මා සුව කෙරූ. විපතේදී මා ළඟ විසූ. ඈතින්ම මා වට කෙරූ. පියතුමනි ඔබමයි රජු. රෝගයේදී මා සුව කෙරූ. විපතේදී මා ළඟ විසූ. ඈතින්ම මා වට කෙරූ. පියතුමනි ඔබමයි රජු. ඉහළ අහසේ පොළොව තලයේ පුදුම දේ දෙවිඳුන් කරයි. ඉහළ අහසේ පොළොව තලයේ පුදුම දේ දෙවිඳුන් කරයි. දෙවිඳුන්ගේ බලවත් ක්‍රියා හැමදාම මා දකිනවා. දෙවිඳුන්ගේ පුදුම ක්‍රියා හැමදාම මට පේනවා. ඉහළ අහසේ පොළොව තලයේ පුදුම දේ දෙවිඳුන් කරයි. ඉහළ අහසේ පොළොව තලයේ පුදුම දේ දෙවිඳුන් කරයි. සංගීතවේදී සුමිත් ප්‍රියංකර ප්‍රමුඛ වාද්‍ය වෘන්දය සමගින් දිගහැරුණු මේ කිතුණු ගීතාවලිය වේ ප්‍රශංසා නිමා කරන්නයි අපි සූදානම් වන්නේ. මතක් කරනවා අපි ජේසුගේ ආදරය විඳගන්න දෙසැම්බර් 11, 12, 13, 14 යන දිනයන් වලදී මීගමුව කඩොල් කැලේට පැමිණෙන්නත් කියලා. ඉතින් ඒ මතක් කිරීමත් සමගින්ම සමුගන්නා මොහොතේ අපි අවසන් කරන්න සූදානම් මේ අපූර්ව කිතුණු ගීතිකාවත් සමගින්. චාල්ස් තෝමස් සහෝදරතුමා සමගින් දැන් අපි ගීතවත් වෙන්න යන්නේ තවත් ඒ නැවුම් අරුත්බර ගීතිකාව. කුමක්ද මේ ගීතය? මම අර ෆාදර් පෝල් එක්ක මට ගීතිකා හදලා දෙන්න කියලා ගිය සංවාදය ඇතුලේ ඊළඟට හදපු ගීතිකාව මේක ෆාදර් ලියලම ගෙනත් දුන්නා. මේ චාල්ස් මේක ඔයාගේ ජීවිතය ගැන ඔය මිෂන් එක ගැන මට පේන විදිහ කියලා තමයි මට ෆාදර් පෝල් මේක ගෙනල්ලා දුන්නේ. ඒ කියන්නේ මේක ඇතුලේ ෆාදර් මාව දකින විදිය වගේම මට තේරුණා මගෙන් ඉල්ලන දෙයක් තියෙනවා. මගෙන් ඉල්ලීමක් තියෙනවා. මේ ක්‍රිස්ටියන් මිෂන්ස් අපි කරනවා නම් ජේසු වගේ ඒක කරන්න. ඒ කියන්නේ අපිට ඕනේ ඒවා අපේ හැටියට කරන්න නෙමෙයි. ක්‍රිස්තියානිය මේ රටට ප්‍රකාශ කරනවා නම් ජේසුනි ඔබ වාගේ. ඒ කියන්නේ අද පැහැදිලිවම විශේෂයෙන් මේ රටේ කිතුණු නොවන ජනතාවට මේ ජේසුව හරියට හොයාගන්න පුළුවන්ද කියලා ලොකු ප්‍රශ්නයක්. මොකද එක එක්කෙනා එක එක්කෙනා එක එක විදිහට තමයි මේක ඉදිරිපත් කරන්නේ තම තමුන්ට ඕන විදිහට. ඉතින් මේකේ ෆාදර් පෝල් ගෙනල්ලා තියෙන්නේ ජේසුගේ තිබිච්ච ස්වභාවයේ තිබිච්ච විශිෂ්ටතම තැනක්. ඒ කියන්නේ උන්වහන්සේ පඳුරක් වෙනවා. ඇන ගහද්දි, ලැජ්ජ කරද්දි, මරද්දි අනිත් එක්කෙනාට විරුද්ධව මේ ඇක්ෂන් ගන්නෙ නෑ. අනිත් එක්කෙනාට විරුද්ධව උසාවි යන්නේ නැහැ. ක්‍රියාමාර්ගවලට එන්නේ නැහැ. ඒ මූණට කෙල ගහද්දි, අතුල් පහර දෙද්දි, උසුළු විසුළු කරද්දි එතනදිත් ඒ තමුන්ට විරුද්ධ වෙන කෙනාට ආදරයම විතරක් දෙන්න පුළුවන්ද? ඒ ආදරය මෛත්‍රිය විතරක්ද නික්මෙන්නේ? අන්න එතන තමයි ජේසු. ජේසුනි ඔබ වගේ වෙන්න. අන්න ඒ ඉල්ලීම මට හැමතිස්සෙම මේ ගීතිකාව ඇතුලේ ඇහුණා. ඒක තමයි මේ වැඩසටහන අවසන් කරන්න මම තෝරගත්තු ගීතිකාව. ඔව්. අපේ ප්‍රශංසා දිගහැරුණු ගීතාවලියේ අවසානය සනිටුහන් කරන්න අපි සූදානම්. එහෙමනම් අපි සමුගන්නවා. දේව ආදරය අත්දකින්න ඔබටත් අපි නැවත නැවතත් ආරාධනා කරනවා. මේ ඔබ හමුවේ දිග හැරෙන පඳුරක් වෙන්නෙමි මා. පොළට කෙළ ගසලා අතුල් පහර වැදිලා ඇලය සිදුරු කරලා උසුළු විසුළු අසලා යේසුනි ඔබ වාගේ යේසුනි ඔබ වාගේ පඳුරක් වෙන්නෙමි මං පඳුරක් වෙන්නෙමි මං කුරුසිය මත හිඳ රුධිරය වගුරන පඳුරක් වෙන්නෙමි මං කුරුසිය මත ඇන ගැසිලා එල්ලෙන පඳුරක් වෙන්නෙමි මං.